හෙලෝ, මේ YouTube එකේ ඉන්න සානක අයියද? ඔව්. අයියා මමත් YouTube channel එකක් කරනවා. මේ පොඩි උපදෙසක් ගන්න කතා කරේ. ආව් මල්ලි කියන්න. මම අයියේ කොච්චර හොඳට වීඩියෝස් දැම්මත් views එන්නේ නෑනේ. අපිට ඒකට මොකද්ද කරන්න පුළුවන්? Views ගන්න කියලා මල්ලි ඉතින් නිකන් එහෙම content දාලා බෑ. ඒක පොඩක් පිළිවෙලක් ඇතුව දාන්න ඕන. හොඳ thumbnail එකක් හදන්න ඕන. ඊළඟට title එක වැදගත්. පැයකට පස්සේ ඔය ටික මම කිව්ව විදිහට ඔයා කරලා බලන්නකෝ. නිකම්ම views එයි. ඔයාට කියන්න මල්ලි දැනට මට වීඩියෝ එකක් දාලා එක දවසට 100 200 views එනවා. අඩේ පට්ටනේ අයියේ. මගේ සාමාන්‍යයෙන් දවසකට එන්නේ 500ක් 600ක් වගේ. 500ක් 600ක්? අඩේ ඉතින් පට්ටනේ බං. 500ක් 600ක් ගිහින් ඉතින් මොනව කරන්නද අප්පා? මටත් ආසයි ඔයාගේ වගේ ලක්ෂයක් දෙකක් යනවනම්. කවුද බං කිව්වේ මගේ ලක්ෂයක් යනවා කියලා? ඇයි දැන් අයියා කිව්වේ 100 200 යනවා කියලා? කේ කියන්නේ අල් කයන්නනේ බං. 100ක් 200ක්. ඈ? ඉතින් මගේ දැනටම යනවනේ 500ක් 600ක්. උඹට පුළුවන් නම් මල්ලි මට පොඩි උදව්වක් දෙනවද මගේ වීව්ස් ටික නග්ග ගන්න? Bugaboo.